සුබ දවසක්. මම අන්තිමේටම ගෙනාපු වීඩියෝ එක ෆොන්ඩන්ට් අයිසින් නිවැරදිව පාට කරගන්න ආකාරය බලපු ගොඩ දෙනෙක් මගේ Facebook page එකට මැසේජ් කරලා තිබුණා කළු පාට හදාගන්න යාලට අමාරුයි කියලා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ නිවැරදි ආකාරයට කළු පාට හදාගන්නේ කොහොමද කියලා. ඇත්තට මේක මටත් තිබුණ ප්‍රශ්නයක්. ඔයාලා මේ දකින්නේ මම ගොඩාක් කාලයකට ඉස්සෙල්ලා හදපු කේක් එකක්. ඔයාලට පේනවනේ මේ කොන්නේ අලු පාටයි. ඇත්තට මටත් අමාරු නම් කළු පාට හරියටම හදාගන්න. කාලයත් සමග මම ඉගෙන ගත්තදී අද මම ඔයාලත් එක්ක බෙදා ගන්නවා. එකටම ඔයාලට අවශ්‍ය අයිසින් ප්‍රමාණය වෙන් කරගෙන රසාකෝ ලික්විඩ් කලරින් එක. ඒ කියන්නේ රසාකෝ දියර වර්ණකයෙන් ඔයාලා කළු පාට චුට්ටක් එකතු කරගන්න. එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. රසාකෝ වර්ණ යොදාගත්තට පස්සේ ඔයාලා විල්ටන් බ්ලැක් එක ගන්න. විල්ටන් බ්ලැක් එකෙන් ටිකක් එකතු කරලා හොඳින් කලවම් කරගන්න. ඔයාලට පේනවද යම් තාක් දුරකට කළු පාට අපිට ඇවිල්ලා තියෙනවා. නමුත් අද කළු පාට නෙමෙයි. මේක අපිට තද කළු පාට ගන්න නම් අපි මේක පැය කීපයක් තියන්න ඕන. ඔයාලට හෙට කේක් එක හදන්න තියෙනවා නම් ඉස්සෙල්ලා රැයට හදන්න කළු පාට එක. පැය ගාණක් යද්දි මේක ටිකක් තද වෙනවා. දැන් අපි බලමු මම ඊයේ හදාගත්ත අයිසින් ගුලිය මේ තියෙන්නේ. ඒක දැන් කළු පාටයි. ස්තුතියි මගේ වීඩියෝ එක නැරඹුවට. දිගට මාත් එක්ක රැඳී ඉන්න. මගේ channel එක subscribe කරන්න, bell සලකුණ click කරන්න.